Friends, welcome back to my YouTube channel. ඔන්න අදත් අලුත් වීඩියෝ එකක් අරගෙන තමා ඔයාලව හම්බ වෙන්න ඇවිල්ලා තියෙන්නේ. ඉතින් අද වීඩියෝ එකෙන් මං ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද WhatsApp එකේ ඉන්න chat botsලා දෙන්නෙක්ගෙන් ලස්සන ඉමේජස් ජෙනරේට් කරගන්නේ කියලා. ලස්සන AI images ඔයාට කැමති ප්‍රොම්ප්ට් එකක් දාලා ජෙනරේට් කරගන්නේ කියලා. අපි එහෙනම් බලමු කොහොමද ඒක කරන්නේ කියලා. ඉතින් මේ තියෙන්නේ මං ඔයාලට පෙන්නන පළවෙනි AI chatbot. ඉතින් මෙයාගෙන් අපිට පුළුවන් AI images generate කරගන්න. ඉතින් ඔයාලා දන්නවා ඇති chat GPT ව. ඉතින් මේ ඉන්නේ chat GPT තමයි. ඉතින් ඔයාට ඕනම AI image එකක් ජෙනරේට් කරගන්න පුළුවන් මෙයාට කියලා. ඒ වුණාට ගොඩක් අය දැනගෙන හිටියේ නෑනේ chat GPT ගේ නම්බර් එක නේද? ඔන්න අද මං අරගෙන ඇවිල්ලා තියෙනවා. ඉතින් මම මේ පෙන්නන නම්බර් එක ඔයාගේ කන්ටැක්ට්ස් වලට ඇඩ් කරගන්න තමා තියෙන්නේ. මං හිතනවා ඔයාලා නම්බර් එක කන්ටැක්ට්ස් වලට ඇඩ් කරගන්න ඇති කියලා. ඉතින් ඒ නම්බර් එක ඔයාට පුළුවන් කන්ටැක්ට්ස් වලට ඇඩ් කරගන්න. ඉතින් දැන් ඔයාට කරන්න තියෙන්නේ මේ මැසේජ් කියන එකට ගිහිල්ලා ඔයාට ඕන ප්‍රොම්ප්ට් එක. හරිද? මෙතනින් ඔයාට ඕන ප්‍රොම්ප්ට් එක තියෙන්නේ. ප්‍රොම්ප්ට් එක ටයිප් කරගන්න. ඔයාට ඕන ප්‍රොම්ප්ට් එක මෙතනින් ටයිප් කරගන්න. ප්‍රොම්ප්ට් එක ඔයාට ඕන මෙතනින් ටයිප් කරගන්න. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙන්න මේ මෙතන ඔයාට පේනවා ඇති. මම ඔයාට පෙන්නන්නම්. ඔහොම ඉන්න. මේ මෙතන, පොඩ්ඩක් ඉන්න. මේ මෙතන තියෙනවා මේ විදිහ අයිකන් එකක්. මේ අයිකන් එක උඩ ඔයාට ක්ලික් කරන්න තමා තියෙන්නේ. ඔයාට ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න ඕනේ නම් විතරක්. ඒ කියන්නේ ෆොටෝ එකක් අප්ලෝඩ් කරලා ඔයා ඉමේජ් එකක් ජෙනරේට් කරනවා නම් ඒක ක්ලික් කරගන්න ඕනේ. ක්ලික් කරගන්න. මම ඔයාලට පෙන්නන්නම්. ක්ලික් කරගන්න විදිහ. ක්ලික් කරගෙන ඊට ක්ලික් කරගෙන ඊට පස්සේ ඔයාලට පෙන්නනවා ඇති මේ විදිහට ගැලරි කියලා එකක්. ඒකට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාට තියෙන ෆොටෝස්. ඊට පස්සේ අන්න මේක ගන්න පුළුවන්. ඒ විදිහට තමා මේ chat GPT එකෙන් ෆොටෝ එකක් ජෙනරේට් කරගන්නේ. ඊළඟට අපි බලමු දෙවනි AI WhatsApp chatbot. ඉතින් මේ ඉන්නේ Microsoft Copilot. මෙයාට කියලත් අපිට ඒවා හදාගන්න පුළුවන්. මෙයාටත් ඔයාට අර කලින් chat GPT එකට කරා වගේ ප්‍රොම්ප්ට් එකක් දීලා ඉමේජ් එකක්, ඒ කියන්නේ අපේ ගැලරි එකෙන් ඉමේජ් එකක් අප්ලෝඩ් කරලා වුණත් ඉමේජ් එකක් ජෙනරේට් කරගැනීමේ හැකියාව තියෙනවා. නැත්තම් ඔයාලට පුළුවන් මේ ප්‍රොම්ප්ට් එකක් විතරක් දීලා ඔයාට හිතෙන ඔයා මවාගත්ත දේ ඉමේජ් එකකින් AI image එකකින් ජෙනරේට් කරගන්න. මං දැන් පෙන්නන්නම් මෙයාගේ WhatsApp number එක. ඉතින් මේ තියෙන්නේ එයාගේ WhatsApp number එක. ඔයා මේකත් කන්ටැක්ට්ස් වලට ඇඩ් කරගන්න. මං හිතනවා ඔයා කන්ටැක්ට්ස් වලට ඇඩ් කරගන්න ඇති කියලා, මේ නම්බර් එක සේව් කරගන්න ඇති කියලා. ඒක හින්දා මං මෙතනින් බැක් වෙන්නම්. ඔයාට මේ දැන් මේ මං කිව්ව චැට් බොට්ස්ලාගෙන් AI image එකක් විතරක් නෙමෙයි, දෙයක් ගැන ඔයාට ඩීටේල්ස් පවා මේ චැට් බොට්ස්ලාගෙන් ඔයාට ගන්න හැකියාව තියෙනවා. ඉතින් මං හිතනවා මේ වීඩියෝ එක ඔයාට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඉතින් ඒ වගේම පොඩි ඉල්ලීමක් කරන්න ඕනේ.. මාව සබ්ස්ක්‍රයිබ් කරන්න කියන ඉල්ලීමත් කරන ගමන්ම ඉතින් අද වීඩියෝ එක මෙතනින් අවසන් කරන්න හිතුවා. එහෙනම් තවත් වීඩියෝ එකක් අරගෙන ඔයාලව හම්බ වෙන්න එන්නම්. බයි බයි..